ආයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් පොරොන්දු වෙන විදිහට ප්‍රොඩක්ට් ඇඩ් කරන්න යන්නේ WooCommerce එකට. ඒ කියන්නේ අපේ ඔන්ලයින් shopping එකට අපි ප්‍රොඩක්ට් ඇඩ් කරන්න යන්නේ. එතකොට ඔයා වෙනදා වගේම යන්න ප්‍රොඩක්ට් වල අපිට දැනට all product කියන එකට අපිට ගිහිල්ලා බලමු. ප්‍රොඩක්ට් දැනට අපි එකක්වත් ඇඩ් කරගෙන නැහැ. right. all product කියන එක ඇතුලේ මෙන්න මේ විදිහට තියෙන්නේ. එතකොට මම ඔයාලට කියලා තියෙනවා මෙන්න මේ ප්‍රොඩක්ට් ටිකට අපි WooCommerce plugin එක install කරද්දි කිව්වා මේක මෙන්න මේ වගේ තියෙන ප්‍රොඩක්ට් වලට ගෙවන්න වෙනවා කියලා. membership, subscription, booking, vendors වගේ දේවල් වලට. එතකොට අපිට මේක ඇත්තටම physical goods, digital goods වගේ කියන දේවල් විතරයි WooCommerce එකේ නිකන් විකුණන්න පුළුවන්. free of charge විකුණන්න පුළුවන්. එතකොට අපි පළවෙනියටම මෙතෙන්ට ගිහිල්ලා create product කියන එක දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයා මෙතෙන්ට ගිහිල්ලා මෙතන add new කියන එක දෙන්නත් පුළුවන්. මම මෙතන create product කියන එක ක්ලික් කරන්නම්. එතකොට මෙන්න මේ වගේ startup එකක් අපිට එනවා. මෙතන ඉගෙන ගන්න කියලා එන්නේ. product name එක දාන්නේ මෙතෙන්ට කියලා. මුලින්ම යන නිසායි මේ guide එක දෙන්නේ. හරි අපි ඒක dismiss කරමු. එතකොට product name එක මෙතෙන්ට දාන්න ඕන ඔයාලා. ඊට පස්සේ product එකට අදාළ description එක. ඒ කියන්නේ මොනවාද මේ product එක වලට තවදුරටත් විස්තර කරන්න ඕන දේවල් ටික මෙතෙන්ට දාන්න ඕන. ඊට පස්සේ මම මේ ප්‍රොඩක්ට් එකක්වත් ඇඩ් කරන්න කලින් පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න ඕන. එතකොට මේ පැත්තේ තියෙන්නේ අපි එදා ඉස්සෙල්ලා ඇඩ් කරපු ප්‍රොඩක්ට් කැටගරි මතකයිනේ. කලින් ඇඩ් කරපුවා. ඊට පස්සේ ඔයාලට මට කියන්න ඕන මෙන්න මෙතෙන්ට තමයි අපි ප්‍රොඩක්ට් ඇඩ් කරන්නේ. එතකොට මේ WooCommerce එක එක ප්‍රොඩක්ට් අයිඩෙන්ටිෆයි කරගන්නවා, හඳුනා ගන්නවා. එතකොට පළවෙනියට මම ඔයාලට කියන්නම් simple product එකක්. simple product එකක් කියන්නේ ඇත්තටම simple. මිලක් තියෙනවා. එතකොට මේකේ කිසිම variable එකක් නැහැ. ඒ කියන්නේ මේකේ මිල කලර්ස් වෙනස් වෙන්නෙත් නැහැ, සයිසස් වෙනස් වෙන්නෙත් නැහැ. ඒක අමතරව කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. එතකොට අපි ඒ ප්‍රොඩක්ට් එක ඇඩ් කරගන්නකොට ඇත්තටම සිම්පල්. එතකොට ඒක වෙනම විදිහකට ඇඩ් කරගන්න ඕන group product එකක් කියන්නේ ඔයා බණ්ඩල් එකක් විකුණනවා. මොනවා හරි සෙට් එකක් විකුණ ගන්න තියෙනවා නම් ඒකට අපි කියනවා group product එකක් කියලා. එතකොට external affiliate product එකක් කියන්නේ ඔයා ඔයාගේ site එකේ නෙමෙයි check out කරන්නේ. ඒ කියන්නේ ඔයා නෙවෙයි shipping කරන්නේ. ඒතර ගොඩක් කලාවට ඔය drop shipping කරන අයට වැදගත් වෙනවා මෙන්න මේ affiliate product එකක් ඇඩ් කරගන්න විදිය. ඊට අමතරව අපිට පුළුවන් නම් වෙන කෙනෙක්ගේ product එකක් අපිට market කරලා commission එකක් ගන්නවා නම් මෙන්න මේ තුන්වෙනි එක affiliate product කියන එකට යන්න පුළුවන්. ඊට පස්සේ variable product කියන්නේ මම කලින් attributes වල එකතු කරා වගේ colors ඊට පස්සේ sizes වගේ දේවල් තියෙන product. ඊට අමතරව ඔයාලට පෙන්න මෙතන තියෙනවා virtual සහ download. virtual කියන්නේ online අපේ teaching program එකක්. ඒක එතකොට ඇතරම් virtual වලට මම හිතන්නේ ගාණක් ගෙවන්න වෙනවා. නමුත් download කියන්නේ ඔයාගේ මොනවා හරි e-book එකක් download කරගන්න. ඒකට මම හිතන්නේ අය කිරීමක් කරන්නේ නැහැ. අය කිරීමක් කරන්නේ නැහැ ඇත්තටම. එතකොට virtual product ඇත්තටම WooCommerce වල කරන්න අවශ්‍ය නැහැ. මොකද ගොඩක් app තියෙනවා virtual product කරන්න online උගන්වන්න. එතකොට download product එක තමා මේ ඔයාලට මොන හරි තියෙනවා මිලක් දාලා තියෙනවා ඒක ඩවුන්ලෝඩ් කරගන්න තමා තියෙන්නේ. එතකොට මේකේ shipping process එකක් නැහැ. right. එතකොට මෙන්න මේ product ටික තමා අපි ඉස්සරහට කතා කරන්නේ එකින් එක කොහොමද ඇඩ් කරන්න කියලා. right. අපි යමු මුලට. දැන් අපි simple product එකක් ඇඩ් කරගන්න යන්නේ මුලට ඇවිල්ලා product එකේ නම මම පොඩ්ඩක් ගන්නම් මේ helping විදිහට. product එකේ නම් මම මේ විදිහට දාන්නම්. ඊට පස්සේ product description එකට මම dummy text එකක් ගත්තා. මේක මම මේ ටික ඔක්කොම මම copy කරගෙන මෙතන product description එකට දාන්නම්. මෙතන චූටි marketing බාරක් දෙන්න product එක සම්බන්ධයෙන් මොනවද features අර මේවා තියෙන ඒවා. ඊට පස්සේ මම මෙතන අපි කලින් වීඩියෝ වල select කරගත්ත category එක tech කියලා දාන්නම්. අලුත් category එකක් add කරගන්න ඕන නම් මේක click කරලා category එකක් add කරගෙන add new category කියන එක දෙන්න පුළුවන්. right. එතකොට simple product එක ගාවට අපි යන්න මේ drop down menu එකෙන් අනිවාර්යෙන් simple product කියන එක select කරගන්න ඕන. එතකොට මේ දෙකට tick දාන්න එපා. ඊට පස්සේ මම මෙතන 500ක් කියලා දාන්නම්. එතකොට මෙතන මම sell කරන්නේ 450ට. එතකොට මෙතන මේ 500 කපලා 450 පෙන්වන විදිය තමයි මේ කියන්නේ. ඊට පස්සේ මම යන්නම් inventory එක click කරගන්න. inventory අපි තියනවා මම 1000ක් තියනවා කියලා කියන්නම්.
ඊට පස්සේ මෙතන මේ enable stock management කියන එකේදී ඇත්තටම ටිකක් සංකීර්ණ දෙයක් වෙන්නේ stock එක මෙච්චරක් තියෙනවා මෙච්චර තමයි low stock එක උපරිම තොග මට්ටම එක අවම තොග මට්ටම මෙන්න මේක තමයි breakdown එක කියලා මේක මම හිතනවා ලොකුවට අදාළ වෙන්නේ ලොකු business කරන්න නැති අයට right මම මේක අන්ටික් කරන්නම් ඊට පස්සේ මේක හරි simple ඊට පස්සේ මෙතන අපිට කියන්න පුළුවන් in stock තියෙන්න පුළුවන් out of stock තියෙන්න පුළුවන් on back order කියන්න පුළුවන් on back order කියන එකේ අදහස් වෙන්නේ ස්ටොක් එක දැන් ඉවරයි. නමුත් නැවත අපි නිෂ්පාදනය කරනවා කියන එක. එතකොට out of stock කියන්නේ ස්ටොක් එක ඉවරයි නැවත නිෂ්පාදනයකුත් නැත කියන එක තමයි එතන අදහස් වෙන්නේ. එතකොට back order කියපුවාම කස්ටමර්ට purchase කරන්න පුළුවන් පස්සේ දෙනකම්. එතකොට back order කියනකොට කස්ටමර් දන්නවා පොඩ්ඩක් වෙලා යනවා කියලා. right. ඊට පස්සේ මේ shipping කියන තැන මම weight එක ග්‍රෑම් 10ක් වගේ දාන්නම්. length එක 1යි 2යි height එක 5ක් වගේ දාන්නම්. එතකොට shipping සම්බන්ධයෙන් අපි ඉස්සරහට කතා කරන්නම්. link product කියන්නේ අපි මේ පළවෙනි product එක තමයි හදන්නේ. link upsell එකක් කියන්නේ ගොඩක් වෙලාවට මේ අනුපූරකයක්. එතකොට මේ upsell cross sell දෙකෙන්ම කියන්නේ මේ භාණ්ඩයට අදාළ මේ භාණ්ඩය තෝරාගත්තාට පස්සේ යටින් suggestions වැටෙනවානේ. මේකට අමතරව මේ වගේ ඒවා සහ මේකට මේකත් එක්ක පාවිච්චි කරන ඒවා. එතකොට මේ වගේ ඒවා කියන එක upsell වෙනවා මේකත් එක්ක පාවිච්චි කරන ඒවා cross sell වෙනවා. එතකොට මේ product එක අපිට සජෙස්ට් කරගන්න පුළුවන් මේ පළවෙනි එක නිසා මෙතන සජෙස්ට් වෙන්නේ නැහැ මොකුත්. ඊට පස්සේ attributes කියන එක මතකයි අපි variable product එකට තමයි මේ attributes කියන එක ගොඩක් බලපාන්නේ. ගොඩක් කියන්නේ කොහොමදත් ඒකට තමයි බලපාන්නේ. මේක simple product එකක attributes නෑ sizes colors මේවා දේවල් නෑ. එතකොට advanced කියන එකෙනුත් ඔයාලට මේ purchase note menu order කියන එකට note දාගන්න පුළුවන් product එක. මොකද business එක සංකීර්ණ වෙනකොට මේවා කරන්නේ ගොඩක් වෙලාවට product 1000 2000 වගේ කියනකොට ඒ වගේ ලොකු ව්‍යාපාරවලට මේ එක product එකකට purchase note දාන එක හඳුනා ගැනීමේ පහසුවට මේ දේවල් කරන්නේ. right. ඊට පස්සේ මෙතන තියෙනවා එහා පැත්තේ product image එකක් දාන්න. මම මෙතන click කරන්නම්. ක්ලික් කරාට පස්සේ මම ගත්ත product image එකක් තියෙනවා මෙතන. ඕනනම් මෙතන upload file ගිහිල්ලා upload කරගන්න පුළුවන්. මම ගත්ත එක මම දාන්නම්. මේ ක්ලික් කරලා මේක මම දාන්නම්. හරි. ඊට අමතරව product gallery එකක් දාන්න පුළුවන්. product gallery එකක් දාන්න පුළුවන්. ගොඩක් images එකතු කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා short description එකක් කියලා. එතකොට මම මේ දෙක වෙනස මම පැහැදිලි කරන්නම් product එක view වෙනකොට. මම එතන copy කරලා මෙතෙන්ට දාන්නම්. හරි. තව එක දෙයක් මට කියන්න බැරිනවා මෙතන inventory කියපුවාම මෙන්න මෙතන තියෙනවා enable this to only allow one ඒ කියන්නේ එක product එකක් විතරක් මිලදී ගන්න පුළුවන් වෙන්න ඕන මේ icon එකෙන් කියන එක මේක ටික් කරොත් ගන්න මනුස්සයාට මේකෙන් ගන්න පුළුවන් එක product එකක් විතරයි. මේකේ quantity 1 2 3 4 කියලා දාලා ගන්න බෑ. right. මම ඒක දැනට ටික් කරගෙන publish කරන්නම් මේක දැන් හරි ඔක්කොම හරි මම මෙතන publish කියන button එක click කරන්නම් මේ විදිහට product එක view වුණා. මම අලුත් tab එකකින් මේක view කරන්නම් මෙන්න මේ විදිහට. අපි මේවකට යමු. එතකොට මෙන්න මේ වගේ එකක් තමයි එන්නේ. මේ උඩ මේවා සම්බන්ධයෙන් worry වෙන්න එපා. මේවා අපි ලස්සනට හදනවා tutorial එකේ අන්තිම හරියේදී. shop එක මෙන්න මේක තමයි shop එක අපේ. මෙන්න අපි දාපු product එක. එතකොට මේකේ quantity කොහෙවත් නැහැ. ගන්න බෑ මේක විතරයි ගන්න ඕන ගන්නවනම්. ඊට පස්සේ ඔයා add කරපු short description එක මේ තියෙන්නේ. ඔයා add කරපු long description එක මේ තියෙන්නේ. right. ඒකට මේක මිලදී ගන්න එක මම වෙනම කරනවා. මේ add to cart ගිහිල්ලා ඒ සම්බන්ධ දේවල් මම වෙනම වීඩියෝ එකකින් කරනවා. මෙන්න මේ විදිහට තමයි product එක list වෙන්නේ. එතකොට ඔයාට පේනවා මෙතන රුපියල් 500 කපලා 450 තියෙනවා. මේක තමයි product එකේ name එක. මෙන්න මේ විදිහ තමයි adjust කරනවා නම් adjust කරගන්න ඕන. අපි ඊට පස්සේ මම කියන්නම් අර tick mark එක අයින් කරන්න. එතකොට මේකේ quantity ගන්න පුළුවන්. නැවත අපි යන් product එකට ගිහිල්ලා inventory එකට ගියා. ඊට පස්සේ මේ tick mark එක අයින් කරලා update දුන්නා. හරි. ඊට පස්සේ මම එහා පැත්තකට ගිහිල්ලා refresh කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන quantity ඇවිල්ලා තියෙනවා මේ. quantity ඕන ගාණක් buy කරන්න පුළුවන්. right. මම අපහොම මෙතෙන්ට යන්නම්. එතකොට අපි කතා කරේ simple product එකක් add කරන එක සම්බන්ධයෙන්. එතකොට මෙන්න මේ දේවල් කතා කරා inventory shipping link product attribute සම්බන්ධයෙන්. එතකොට මේ හැම product එකක්ම add කරනකොට මේ දේවල් ටික තියෙනවා. අදාළ වෙන දේවල් තියෙනවා, නොවන දේවල් තියෙනවා. එතකොට මේ සම්බන්ධයෙන් අපි ඉස්සරහට ඊළඟ වීඩියෝ වලින් කතා කරන්නම් අනිත් product සම්බන්ධයෙන්.